Welcome to my YouTube channel Mr. Kevin Stories. Hello guys. යාළුවනි ඉතින් ඔයාලා හැමෝම දන්නා Microsoft ළඟදිම රිලීස් කරපු අලුත්ම Office සංස්කරණය තමයි Office 2024 කියන්නේ. ඉතින් කිසිම හොර crack virus තියෙන activators use නොකර Microsoft එකෙන් දෙන නිල tools use කරලා ඔයාගේ පරිගණකයට මේක නිවැරදිව install කරගන්නේ කොහොමද කියලා අද වීඩියෝ එකෙන් මම step by step ඔයාලත් එක්ක share කරගන්නවා. ඉතින් ඒ නිසා මේ වීඩියෝ එක skip නොකර අන්තිම වෙනකම් බලන්න. එහෙනම් අපි වැඩි කතා නොකර වීඩියෝ එකට යමු. යාළුවනි ඉතින් මුලින්ම ඔයාගේ web browser එක open කරගෙන type කරලා search කරගන්න Office deployment ලෙස. ඊට පස්සේ මේ උඩම තියෙන Microsoft site එක open කරගන්න. ඊට පස්සේ මේ download දීලා මේ Office deployment tool එක download කරගන්න. ඊට පස්සේ මේ application එක download කරපු file location path එක open කරගන්න. ඊට පස්සේ මේ විදියට new folder එකක් create කරගෙන මේ application එක open කරගන්න. ඊට පස්සේ මේ license terms යටතේ තියෙන check box එක tick කරලා continue දෙන්න. ඊට පස්සේ අපි create කරපු new folder එක select කරගෙන okay දීලා මේ විදියට extract කරගන්න. ඉතින් මේ විදියට successfully වුණාට පස්සේ okay දීලා මේ new folder එක open කරගන්න. ඊට පස්සේ මේ configuration XML file එක delete කරගන්න මේ විදියට. ඉතින් මේ delete කරපු configuration XML file එක වෙනුවට දැන් අපිට අවශ්‍ය new configuration XML file එක create කරගන්න ඕනේ. ඉතින් ඒ සඳහා නැවතත් web browser එක open කරගෙන type කරලා search කරගන්න Office customization tool ලෙස. ඊට පස්සේ මේ උඩම තියෙන Microsoft 365 site එක open කරගන්න. යාළුවනි ඉතින් අපිට දැන් මේ site එක හරහා configuration XML file එක තුල තිබෙන configure settings customize කරගන්න පුළුවන්. ඉතින් මුලින්ම මේ architecture යටතේ ඔයාගේ PC එකට ගැලපෙන විදියට 32 bit හෝ 64 bit select කරගන්න මේ විදිහට. ඊට පස්සේ product එක විදිහට Office LTSC Professional Plus 2024 volume license select කරගන්න මේ විදිහට. ඊට පස්සේ මේ version එක latestම select කරගන්න. ඊට පස්සේ මේ apps යටතේ ඔයාට අවශ්‍ය Word, Excel, PowerPoint සහ OneNote වගේ apps විතරක් තියාගෙන ඉතිරි ඒවා off කරගන්න පුළුවන් මේ විදිහට. එතකොට ඔයාගේ download size එකත් අඩු වෙනවා. ඒ නිසා ඔයාට අවශ්‍ය apps විතරක් on කරගන්න. ඊට පස්සේ next දෙන්න. ඊට පස්සේ ඔයාගේ primary language එකත් select කරගන්න මේ විදිහට. finally ඉතින් අපිට දැන් බලා ගන්න පුළුවන් configuration XML file එක සඳහා අපි create කරගත්ත configure setting මේ විදිහට. ඉතින් මේ විදිහට settings create කරගත්තට පස්සේ export දෙන්න. ඊට පස්සේ මෙතන මේ තියෙන Office Open XML format select කරගෙන okay දෙන්න. ඊට පස්සේ මේ license agreement යටතේ තියෙන check box එක tick කරලා මෙතන මේ file name එක configuration ම තියාගෙන export දීලා මේ XML file එක download කරගන්න මේ විදිහට. ඊට පස්සේ මේ XML file එක download කරපු location path එක open කරගන්න මේ විදිහට. ඊට පස්සේ මේ configuration XML file එක copy කරගෙන අපි කලින් create කරපු new folder එක open කරලා paste කරගන්න මේ විදිහට. ඊට පස්සේ මේ Windows search bar එකේ CMD ලෙස type කරලා search කරගෙන run as administrator දෙන්න.
ඉතින් ඊට පස්සේ මෙතන මේ විදිහට ටයිප් කරගන්න cd space කියලා. ඊට පස්සේ අපි ක්‍රියේට් කරගත්ත setup exe ෆයිල් එක තියෙන location path එක මේ විදිහට copy කරගන්න. ඊට පස්සේ මෙතන paste කරගෙන enter දෙන්න. ඉතින් දැන් installation එක start කරගන්න තියෙන්නේ. ඉතින් මේ සඳහා මෙතන මේ විදිහට type කරගෙන ඔයාගේ configuration XML file name එකත් මේ විදිහට type කරලා enter දෙන්න. යාළුවනේ ඉතින් දැන් අපිට බලා ගන්න පුළුවන් මේ ටැබ් එක හරහා Microsoft Office download වෙනවා. ඉතින් මේ ටැබ් එක හරහාම තමයි මේ application එක download වෙලා install වෙන්නේ. ඉතින් මේ විදිහට install වුණාට පස්සේ මේ ටැබ් එක close කරගන්න. ඉතින් මේ installation එක successfully වුණාට පස්සේ ඔයාට පුළුවන් Microsoft Word open කරලා බලන්න. ඉතින් ඒ සඳහා මේ Windows search bar එකේ word ලෙස type කරලා search කරගන්න. ඊට පස්සේ මේ run as administrator දීලා මේ application එක open කරගන්න. ඉතින් කිසිම ප්‍රශ්නයක් නොමැතිව නිල වශයෙන්ම Office 2024 දැන් ඔයාගේ PC එකට install වෙලා ඉවරයි. යාළුවනේ ඉතින් මේ විදිහට තමයි කිසිම risk එකක් නොමැතිව Office 2024 නිවැරදිව දාගන්නේ. ඉතින් මේ වීඩියෝ එක skip නොකර අන්තිම වෙනකම් බැලුවා නම් ඔයාටත් Microsoft Office officially use කර ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අද වීඩියෝ එක ඉවරයි. මේ වගේ වටිනා වීඩියෝස් නැරඹීමට කැමති නම් Mr. Kevin YouTube channel එක දැම්ම subscribe කරන්න. ඒ වගේම තමයි bell icon එකත් all press කරන්න අමතක කරන්න එපා. මේ Mr. Kevin Stories